හලෝ අද අපි බණ්ඩක බැදුමක් හදන්නයි යන්නේ. ඒකට ඕන කරන දේවල් බලමු. බණ්ඩක 250ක් අරගෙන හොඳට හොදලා පිය දාලා හතරට කපා ගන්න ඕනේ. ඉස් කුඩු තේ හැන්දයි, කහ කුඩු තේ හැන්දි භාගයයි, ලුණු කුඩු තේ හැන්දි භාගයයි. කඩල පිටි තේ හැන්දි 2යි. හාල් පිටි තේ හැන්දයි. වීදුරු බෝල් එකක් ගන්න ඕනේ. මුලින්ම බෝල් එකක් ගන්න ඕන. ඊට පස්සේ බණ්ඩක ටික ඔක්කොම දාන්න ඕන. මුලින්ම කහ කුඩු ටික දාගන්න. ඊට පස්සේ මිරිස් කුඩු ටික දාන්න. උණු ප්‍රමාණය අනුව දාගන්න. කඩල පිටි තේ හැඳි 2ක් පුරවලා දාගන්න. Let's go. හාල් පිටි තේ හැඳි දාගන්න. බණ්ඩක ටික හොඳට කනා ගන්න ඕනේ පොඩි වෙන්නේ නැතුව මේ පදමට මිනිත්තු 15ක් විතර තියන්න ඕනේ. වතුර කෝප්ප භාගයක් අරගෙන පොඩ විසින්න ඕනේ. ගොඩක් වතුර දාගත්තොත් හරියට බෙදෙන්නේ. හරි පදම ගන්නව නම් පොඩ්ඩක් චුට්ට වතුර දාලා මිනිත්තු 15ක් තියන්න ඕනේ. මිනිත්තු 15කින් පස්සේ මේ පදමට තියෙන්න ඕනේ.
මුලින්ම පෑන් එකක් හරි කාච්චුවක් හරි ගන්න ඕනේ. අද නම් මම නන් ස්ටික් පෑන් එකක් අරන් තියෙනවා. දැන් පෑන් එක රත් වුණාන් පස්සේ තෙල් දාන්න ඕනේ. තෙල් දාලා බණ්ඩක ටික පොඩ දාන්න ඕනේ. ගොඩාක් එකපාරට දැම්මාම එළවෙනවා. ටික ටික දාන්න ඕනේ. මිනිත්තු 3-4ක් බ්‍රවුන් පාට වෙනකම් බදනවා. පොඩ්ඩක් බැදීගෙන එනකොට හැඳි ගන්න. ප්ලේට් එකක් අරගෙන ටිෂු 2-3ක් තියලා බදගත්තේ ගන්න. කලින් මේ විදිහට තමයි තිබ්බේ. බැද්දෙන් පස්සේ මේ විදිහට තමයි තියෙන්න ඕනේ. මේක හරි සරල බැදුමක්. මේක ඇවිල්ලා මේ හාල් මෙසෝෙම බැදලා හොඳට හදාගන්න. මේක හරිම ලේසි. මේක ගමේ නම් ගොඩක් කැමැත්තෙන් මිනිස්සු හදනවා. ඒකයි මමත් මේව try කරලා බලුවා. ඕගොල්ලෝ try කරලා බලන්න. කලින් ටිකල් එකක් හැදුවා. ඒක හරිම ලේසි. ඔයගොල්ලොත් ඒක හදලා බලන්න. මට ලයික් එකක් දෙන්න. මේක හරිම ලේසි බැදුමක්. මේක බත් එක, ඉදියාප්ප ඒ වගේ එකක් කන්න පුළුවන්. ඔයගොල්ලෝ හදලා බලන්න. මේ වගේ වීඩියෝස් ඉදිරියට බලා ගන්න අපේ channel එක subscribe කරන්න.